cuococonammaත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ එළියන් හැමෝම ආයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා ටෙම්පරාදු කරලා මඤ්ඤොක්ක ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා තවම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම cuococonammaට අලුතෙන් එකතු වෙන මේ වගේ අලුත් රසවත් වීඩියෝස් ඉක්මනින්ම බලා ගන්න. ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. දැන් අපි බලමු අපේ මේ රසවත් මඤ්ඤොක්ක ව්‍යංජනය හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඔව් මේ සඳහා මම සූදානම් කරගෙන තියෙනවා ග්‍රෑම් 500ක් පමණ මඤ්ඤොක්කාලයක්, පොඩි බීලුණු ගෙඩියක්, සුදු ලුණු බික් දෙකක්, අබ සූදුරු ස්වල්පේ බැගින්, වියලි මරිස් කරල් දෙකක්, රම්පේ කරපිංචා, කහ කුඩු මේස ඇඳි භාගයක් විතර, 3-5 කුඩු මේස හැන්දක් විතර, ඒ වගේම උළුහල්ලට ස්වල්පයක්, පුංචි කුරුඳු කැබැල්ලක්, පොල් කිරි මිලිලීටර් 250ක් විතර, ඒ වගේම තවත් මඤ්ඤොක්කාල ටික තඹ ගන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර. ඊට අමතරව මම මෙතන සූදානම් කරගෙන තියෙනවා අබ ඇට ස්වල්පයක් කබලකට දාලා පොඩ්ඩක් රත් වෙන්න තියලා ඒ අබ ඇට ටික කුඩු කරගෙන බැදගත්ත අබ කුඩු ස්වල්පයක්. මුලින්ම අපි මඤ්ඤොක්ක ටික පොතු ඇරලා සුද්ධ කරගෙන මේ වගේ පුංචි කෑලි වලට කපලා මෙන්න මේ විදිහට මැද කොස්ස වගේ තියෙන කෑල්ල ඉවත් කරගමු. දැන් ඔයාලට පේනව නේද? මෙන්න මේ ආකාරයට ඔක්කොම මඤ්ඤොක්ක ටික කෑලි කපලා මේ වගේ පිරිසිදු කරගන්න. ඊට පස්සේ අපේ බීලුණු ගෙඩියත්, සුදු ලුණු බික් දෙකත්, වියලි මිරිස් කරල් දෙකත් මේ ආකාරයට කපලා ලෑස්ති කරගමු. ඔව් ඒ වගේම ඔයාලට තව පුංචි මතක් කිරීමකුත් කරන්න ඕන. මම මෙතන වියලි මිරිස් එකතු කරන නිසා මිරිස් කුඩු මඤ්ඤොක්ක ව්‍යංජනය සඳහා සූදානම් කරගත්තේ නැහැ. මගේ යාළුවා කවුරු හරි මිරිස් තව සැර අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේකට මිරිස් කුඩුත් එකතු කරගන්න පුළුවන්. සෝදලා කපලා ලෑස්ති කරගත්ත මඤ්ඤොක්ක ටිකට අපි කහ කුඩු ටිකත් කුරුඳු කෑල්ලත් එකතු කරගමු. දැන් මඤ්ඤොක්ක ටික තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර අපි මේකට එකතු කරමු. මඤ්ඤොක්ක කෑලි ටික වැසෙන නොවැසෙන ගානට වගේ වතුර තියාගන්න. සමහර මඤ්ඤොක්ක නම් තැම්බෙන්න ටිකක් වෙලාව ගත වෙනවා. දැන් අපි මඤ්ඤොක්ක ටික තැම්බෙන්න ලිපේ තියාගමු. ඒත් එක්කම අපිට පුළුවන් දැන් මඤ්ඤොක්ක එකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මම මඤ්ඤොක්ක එක ලිපේ තියලා විනාඩි 15ක් 16ක් වගේ යනකොට මේ විදිහට මගේ මඤ්ඤොක්ක ටික තැම්බුණා. ඔයාලා මතක තියාගන්න ඕන තවත් කාරණයක් තමයි මඤ්ඤොක්ක එක වහන්නේ නැතුව අපි ඇරලා තඹ ගන්න නිසා ගොඩාක් තද ගින්දර මේ සඳහා යොදා ගන්න එපා. මධ්‍යස්ථ ප්‍රමාණයට ගින්දර තියාගෙන මඤ්ඤොක්ක එක ඇරලා තඹ ගන්න. ඔන්න දැන් අපිට පුළුවන් අපේ පොල් කිරි ටික තැම්බිච්ච මඤ්ඤොක්ක එකට එකතු කරගන්න. ඔයාලා එකතු කරගත්ත පොල් කිරි ටික මඤ්ඤොක්කත් සමග හොඳින් කවලම් කරන්න. දිගටම මඤ්ඤොක්ක ටික මේ ආකාරයට කවලම් කරන ගමන් හොඳින් උතුරව ගන්න. පොල් කිරි ටික එකතු කරලා වටේම හොඳට නටනකොට ලිප නිවා ගන්න. මඤ්ඤොක්ක ව්‍යංජනය සඳහා ඉස්ම ගතිය, හොදි ගතිය ටිකක් වැඩිපුර අවශ්‍ය කෙනෙකුට මීට වඩා පොල් කිරි ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් අපි මඤ්ඤොක්ක ව්‍යංජනයේ ටෙම්පරාදුව සඳහා වළඳක් ලිපේ තියලා ඒකට තෙල් මේස ඇඳි දෙකක් විතර එකතු කරලා ඒක රත් වෙන්න තියමු. ඊට පස්සේ මුලින්ම අපි මේකට සූදුරු වැට ටිකත් ඊට පස්සේ අබ ඇට ටිකත් එකතු කරගමු. මේ දෙක පුංචි වෙලාවක් බැදෙනකොට ඒකට අපි කපාගත්ත සුදු ලුණු ටිකත් එකතු කරගමු. සුදු ලුණු ටිකත් ලාවට බැදීගෙන එනකොට අපි කපලා සූදානම් කරගත්ත බීලුණු ගෙඩියත් මේකට එකතු කරගන්න. මේ ටික හොඳින් කවලම් කරන ගමන් හොඳින් බැදෙන්න දෙන්න. ඒත් එක්කම අපිට පුළුවන් කපාගත්ත වියලි මිරිස් කරල් දෙකත් මේකට එකතු කරගන්න. මේ උළුහල්ලට ටිකක් දැන් අපි මේකට එකතු කරගමු. උළුහල්ලට ටික තෙලේ බැදුනම ඒක ව්‍යංජනයට අමුතුම සුවඳක්. මේ සියල්ලම හොඳින් කවලම් කරන ගමන් අපිට පුළුවන් මේකට රම්පේ කරපිංචා ටිකත් එකතු කරන්න. මුලින් අපි ලුණු එකතු කළේ මඤ්ඤොක්ක වලට විතරයිනේ. දැන් ලුණු 3 පාවලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න.
ඔන්න දැන් මේ සියල්ලම රන්වන් පාට වෙන්න බැදිලා. අපි මේකට අපේ 3-5 කුඩු මේස හැන්දත් එකතු කරගමු. දැන් හොඳින් කවලම් කරන ගමන් පුංචි වෙලාවක් මේ සියල්ලම බෙදගන්න. ඔන්න අපි කලින් උයාගත්ත මඤ්ඤොක්කා ටික මේකට දැන් එකතු කරගමු. මේ එකතු කරගත්ත මඤ්ඤොක්කා ටික ලූණු 3-5 මිශ්‍රණයත් සමග හොඳින් කවලම් වෙන විදිහට හොඳට කවලම් කරගන්න. ඔව් මේ සියල්ලම හොඳින් කවලම් කරන ගමන් විනාඩියකින් විතර ලිප නිවා ගන්න. ඔන්න අපේ මඤ්ඤොක්කා ව්‍යංජනය අපි හදලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් අපි කලින් බෙදලා කුඩු කරගත්ත අබ කුඩු වලින් පොඩ්ඩක් මේක උඩින් ඉස ගන්න. ඔන්න මගේ යාළුවන්ටත් දැන් පුළුවන් රසම රස මඤ්ඤොක්කා ව්‍යංජනයක් හදාගන්න. ඒ විතරක් නෙමේ ඔයාලා හදන මඤ්ඤොක්කා ව්‍යංජනේ ලස්සනම ලස්සන ෆොටෝ එකක් cuococonamma Facebook page එකටත් එවන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව තියෙන ඔයාලගේ ආදරණීය අදහස්, යෝජනා, අඩුපාඩු සියල්ලක්ම පාලින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් ෂෙයා කරන්න. අපි තවත් මේ වගේ අලුත් රසබර වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.